ඒ 1983 අවුරුද්දේ නොවැම්බර් මාසයේ අගභාගය. නොකඩවා ඇදහැලෙන මහ වැස්සත් එක්ක මුළු දුම්බර මිටියාවතම කණා මැදිරි එලියක්වත් පේන්නේ නැති තරමට ඝන අන්ධකාරයකින් වැහිලා ගිහින් තිබුණේ. මහනුවර ඉඳන් මයංගණයට යන පාරේ 18 වංගුව කියන්නේ ඒ කාලේ දවල්ටවත් යන්න බය හිතෙන තරමේ පාළු කැලෑවත පාරක්. මේ පාරේ රෑට යන අන්තිම බස් එකේ රියදුරා විදිහට වැඩ කළේ ගුණපාල. කොන්දොස්තර වැඩේට හිටියේ සිරිසේන. මේ දෙන්නම මිනිසුන්ට එච්චර හොඳ මූණක් පෙන්නපු අය නෙවෙයි. රෑ බෝ වෙලා බස් එකේ සෙනග අඩු වුණාම මේ දෙන්නගේ හැසිරීම හරීම නපුරුයි කියලත් ගෑනු ළමෙක්ට තනියම මේ බස් එකේ යන්න හොඳ නෑ කියලත් මේ බස් එකේ යන එන ගොඩාක් දෙනෙක් දැනගෙන හිටියා. එදා රෑ 8ට විතර නුවරෙන් පිටත් වෙච්ච බස් එකේ හිටියේ මගීන් 4-5 දෙනෙක් විතරයි. වැස්සේ සීතලට බස් එකේ ජනෙල් සේරම වහලා දාලා තිබුණේ. උඩුදුම්බරින් බස් එකට නැගී අවුරුදු 25ක විතර තරුණ ගෑනු ළමෙක්. එයා නමින් නිමාලි. නුවර ඇඟලුම් කම්හලක වැඩ කරලා තමන්ගේ අසනීපෙන් ඉන්න අම්මව බලන්න මයංගනේ පැත්තට යන්නයි එයා මේ රෑ යාමේ බස් එකට නැගී. නිමාලි ඇඳගෙන හිටියේ ඇඟේ හැඩ හොඳට පේන ටිකක් හිර ගවුමක්. වැස්සට දෙමිලා හිටිය නිසා ඒක තවත් ඇඟටම ඇලිලා තිබුණේ. එයා බස් එකේ පඩියට කකුල තියලා නගිනකොටම ගුණපාලගේ ඇස්වල ලොකු පෙරේතකමක් ඇඳුණා. කොන්දොස්තර සිරිසේනත් කටකොණකින් hina වෙලා ගුණපාල දිහා අමුතුම විදිහකට බැලුවේ ඒ දෙන්නගෙම හිතවල වැඩ කරන තුච්ච අදහස එකිනෙකාට තේරුණු හින්දායි. බස් එකේ හිටිය අනිත් මගීන් ටික හසලක කිට්ටුවේදී එකා දෙන්න බැහැලා ගියාට පස්සේ මුළු බස් එකේම ඉතුරු වුණේ ගුණපාලයි සිරිසේනයි පිටිපස්සේ අන්තිම සීට් එකට වෙලා ගුලි වෙලා හිටිය නිමාලී විතරයි. මහ වැස්සේ සද්දෙට බස් එකේ පරණ එන්ජින් සද්දෙත් යට වෙලා ගිහින් තිබුණේ හරියට මූසල නිහඬ බවක් වටපිටාවටම එකතු කරමින්. සිරිසේන හිමීට බස් එකේ ඉස්සරහ දොර වහලා දාලා ටිකට් මැෂින් එකත් කරේ එල්ලගෙනම පිටිපස්සට ඇවිදගෙන ගියේ කපටි හිනාවක් මූණේ ඇඳගෙන. නංගි තනියමද යන්නේ? මේ මහ වැස්සේ පාළු පාරේ ගෙදරට යන්න පුළුවන්ද? සිරිසේන අහනකොට නිමාලිගේ හිතට ලොකු බයක් දැනුණා. එයා මොකුත්ම නොකිය කවුළුවෙන් එළිය බලන් හිටියේ මේ කරදරෙන් ඉක්මනට බේරෙන්න හිතාගෙන. ඒත් සිරිසේන ආපහු හැරුණේ නෑ. ඔහු ගුණපාලට කෑ ගහලා කිව්වා, "ගුණේ අයියේ, බස් එක අර පාළු වත්ත කැලේ කිට්ටුවෙන් අයින් කරලා නවත්තන්නකෝ. රෝදෙක හුලං ගිහින්ද කොහෙද?" එහෙම කියලා ගුණපාලත් මහා සද්දෙන් hina වෙලා පාර අයිනේ ඝන කැලෑවක් තියෙන කිසිම ගියක් දොරක් පේන්න නැති තැනකින් බස් එක නැවැත්තුවා. බස් එක නැවැත්තුව ගමන් ගුණපාලත් ඉස්සරහ දොරෙන් බැහැලා පිටිපස්සේ දොරෙන් බස් එකට නැග්ගා. මේ මිනිස්සු දෙන්නගේ අදහස තේරුම් ගත්ත නිමාලි කෑ ගහගෙන ඉස්සරහට දුවන්න හැදුවත් සිරිසේන එයාගේ අතින් තත කරලා අල්ලගත්තා. "අනේ අයියේ මට යන්න දෙන්න. මගේ අම්මා අසනීපෙන්. එයා බලන් ඉන්නව මං එනකන්."
නිමාලි අඬ අඬා වැඳලා ඉල්ලුවත් ඒ ගල් හිත්වලට කිසිම අනුකම්පාවක් ආවේ නැහැ. නිමාලි තමන්ගේ මුළු වෙර වීරියම යොදලා සිරිසේනගේ මූණට පාරක් ගහලා ඔහුව තල්ලු කරලා දාන්න හැදුවා. ඒත් එක්කම තරහ ගිය ගුණපාල මහ හයියෙන් ඇයව පිටිපස්සට තල්ලු කළා. ඒ තල්ලු කරපු වේගෙට නිමාලිගේ ඔළුව මහා සද්දෙන් වැදුනේ බස් එකේ යකඩ පොල්ලක. නිමාලිගේ කෑ ගැහිල්ල එකපාරටම නැවතුණා. ඔළුව පිටිපස්සෙන් ලේ ගලලා බස් එකේ බිම දිගේ ගලාගෙන යන්න ගත්තා. නිමාලිගේ ඇස් දෙක උඩ ගිහින් ඇඟ පණ නැති වෙලා බිමට කඩාගෙන වැටුණා. යකෝ මේකි මලාද කොහෙද? සිරිසේන කිව්වේ වෙවුලන හඬකින්. තමන් අතින් ලොකු මිනි මැරුමක් වුණා කියලා තේරුණාම දෙන්නම බය වුණා. මේක කොහොම හරි හංගන්න ඕන නිසා එයාලා ඉක්මනටම නිමාලිගේ මිනිය උස්සගෙන ගිහින් 18 වංගුවේ කිසිම කෙනෙක්ට ලේසියෙන් යන්න බැරි පාළු අඳුරු ප්‍රපාතයකට වීසි කරලා දැම්මා. සිරිසේන යන්න කලින් නිමාලිගේ කරේ තිබ්බ රත්තරන් මාලේ කඩාගෙන ඇගේ හැඳුනුම් පතත් අරගෙන සාක්කුවේ දාගත්තා. බස් එකේ තිබුණු ලේ පැල්ලන් ටිකත් හොදලා දාලා මොකුත්ම උනේ නෑ වගේ ගෙවල් වලට ගියා. මේ සිද්ධියෙන් පස්සේ ගුණපාලට මහා අමුතු මානසික බයක් දැනෙන්න ගත්තා. රැට නිින්ද යන්නේ නෑ. නහයට ලේ ගඳක් එනවා වගේ දැනුණා. ඒ නිසාම මිනිහා ලෙඩක් කියලා බොරු කියලා දවස් දෙකක්ම නිවාඩු ගත්තා. ඒත් තුන්වෙනි දවසේ රස්සාව බේරගන්න ඕන නිසා ගුණපාල අකමැත්තෙන් වුණත් ආපහු වැඩට ආවා. එදා සිරිසේන වැඩට ආවේ නෑ. ඔහු හිටියේ නිවාඩු. ගුණපාලත් එක්ක බස් එකේ ගමනට ආවේ වෙන කොන්දොස්තර කෙනෙක්. ඔහු නමින් විමල්. එදා රෑත් වෙනදා වගේම මහ වැස්ස. රෑ 12ට කිට්ටු වෙලා බස් එක අර මිනිය වීසි කරපු ප්‍රපාතය හරියෙන් යනකොට එක පාරටම බස් එකේ හෙඩ්ලයිට් එළියට ගුණපාල දැක්කා. පාර මැද කෙනෙක් හිටගෙන ඉන්නවා. ඒ මට ගෑවුණු සුදු පාට ඇඳුමක් ඇඳගත්ත ගෑනු ළමෙක්. එයා අත දාලා බස් එක නවත්තන්න හැදුවා. ගුණපාලගේ පපුව හෝස් ගාලා ගියා. ඒ වෙන කවුරුවත් නෙවෙයි. ඒ නිමාලි. ගුණපාල බය වෙච්ච පාරට බස් එක නවත්තන්න නැතුව ඇක්සිලේටරේ පාගගෙන ඒ රූපය හරහම බස් එක කඩාගෙන ගියා. ඒ ගුණේ අයියේ මොකද බං මේ පිස්සුවෙන් වගේ ලවන්නේ? අර කවුද මේ පාරේ හිටියේ? විමල් කෑ ගහලා ඇහුවත් ගුණපාල මොකුත් නොකිය දාඩිය පෙරාගෙන බස් එක ඩිපෝවටම ගෙනිහින් දැම්මා. හරියටම සතියක් ගෙවිලා ගියා. නිමාලිගේ මල සිරුර කවුරුත් හොයාගෙන තිබුණේ නෑ. දැන් දේවල් යටපත් වෙලා කියලා හිතපු සිරිසේනත් ආපහු වැඩට ආවා. එදා රෑ අර පුරුදු ගුණපාලයි සිරිසේනයි දෙන්න විතරක් නුවර ඉඳන් මයියංගනේට එමින් හිටියේ. හසලක පහු කරලා 18 වංගුව හරියට එනකොට රෑ 11:00ට කිට්ටුයි. එක පාරටම බස් එකේ බෙල් එක වදින සද්ද ඇහුණා. සිරිසේන ගැස්සිලා ගිහින් පිටිපස්ස හැරිලා බැලුවා. කිසිම මගියෙක් හිටියේ නැති බස් එකේ අන්තිම සීට් එකේ කවුදෝ වාඩි වෙලා ඉන්නවා ඡායාවක් වගේ පෙනුණා. සිරිසේන ටිකක් ඉස්සරහට ගිහින් ඇස් දෙක ලොකු කරලා බැලුවා. ඒ සුදු පාට ඇඳුමක් ඇඳගත්ත ගෑනු ළමෙක්. එයා ඔළුව පහත් කරගෙන හිටියේ. සිරිසේනගේ ඇඟ සීතල වෙලා ගියා. ගුණේ අයියේ කවුද මං පිටිපස්සේ ඉන්නේ? අපි මගෙන් කාවත් ගත්තේ නෑනේ. සිරිසේන වේවුලන හඬින් කියනකොට ගුණපාල ඉස්සරහ කණ්ණාඩියෙන් පිටිපස්ස බැලුවා. ඒත් එක්කම අර ගෑනු ළමයා හිමීහිට ඔළුව ඉස්සුවා.
ඒ නිමාලි. ඇගේ මූණ සම්පූර්ණයෙන්ම සුදු මැලි වෙලා. නලල පැත්තකින් කුඩු වෙලා ගිහින් කැටි ගැහුණු ලේ පිරීලා තිබුණා. ඇගේ දැස්වල තිබුණේ කිසිම දවසක මිනිස්සෙක්ගේ දකින්න බැරි තරමේ දරුණු වෛරයක්. සිරිසේනට කෑ ගහන්න ඕන වුණත් උගුරෙන් සද්දයක් පිට වෙන්නේ නැහැ. මුළු බස් එකම අයිස් ගල් ගුහාවක් වගේ සීතල වෙලා ගියා. නිමාලිගේ අමනුස්ස ආත්මය හිමිහිට සීට් එකෙන් නැගිටලා සිරිසේන ඉන්න පැත්තට ඇවිදගෙන ආවේ පය පොළවේ ගෑවෙන්නේ නැති ගානට. මට යන්න දෙන්න කිව්ව නේද? ඒ කටහඬ ඇහුනේ හරියට කන ඇතුළට යකඩයක් අනිනවා වගේ මහ මූසල විදියට. ගුණපාල බය වෙච්ච පාරට බස් එකේ බ්‍රේක් එක පෑගුවා. බස් එක මහා සද්දයක් එක්ක පාර මැද නතර වුණා. සිරිසේන දොර ඇරගෙන එළියට පනින්න හැදුවත් දොර ඉබේම ලොක් වෙලා තිබුණේ. නිමාලිගේ යකින්නක් වගේ දික් වෙච්ච අත් දෙක එක පාරටම සිරිසේනගේ බෙල්ල වටේ තුණා. සිරිසේනගේ ඇස් උඩ ගිහින් කටින් සෙම බේරෙන්න ගත්තා. තප්පර කීපයකින් සිරිසේනගේ බෙල්ල කරස් ගාලා කැඩිලා ගිහින් බස් එකේ බිමට ඇදගෙන වැටුණා. මේ සේරම දැකපු ගුණපාලට සිහියක් පතක් නැහැ. මිනිහා කණ්ණාඩියෙන් බලනකොට දැක්කේ නිමාලි දැන් ඉන්නේ තමන්ගේ පිටිපස්සේ සීට් එකේ කියලා. උඹලට මාව මෙතනින් බස්සන්න තෝරන උනේ. යකින්නගේ හඬ මුළු බස් එකේම දෝංකාර දුන්නා. එක පාරටම සුක්කානම ගුණපාලගේ අත්වලින් ගිලිහිලා ඉබේම කැරකෙන්න ගත්තා. බස් එක වේගෙන් ඉස්සරහට ඇදිලා ගිහින් නිමාලිව වීසි කරපු ඒ අගාධයේ දිහාවටම යන්න ගත්තා. ගුණපාල මරලා තෝනි දීලා කෑ ගැහුවත් ඒ මහා කැලෑවේ කාටවත් ඒක ඇහුනේ නැහැ. මහා හඬක් නගමින් බස් රථය ප්‍රපාතයට පෙරලිලා ගියා. පහුවදා උදේ ගමේ මිනිස්සුන්ටයි පොලිසියේ අයටයි ප්‍රපාතයේ තිබිලා බස් එකේ සුන්බුන් හොයාගන්න ලැබුණා. පොලිසිය කැලෑව මැදින් පල්ලෙහාට බැහැලා බලනකොට දැක්කේ ඇඟ කිලි පොලා යන දර්ශනයක්. ගුණපාල මිය ගිහින් හිටියේ සුක්කානමට හිර වෙලා. ඔහුගේ ඇස් දෙක බීතියෙන් ලොකු වෙලා කට ඇරිලා තිබුණේ හරියට අන්තිම මොහොතේ මහා භයානක දෙයක් දැක්කා වගේ. සිරිසේනගේ මිනිය බස් එකේ බිම වැටිලා තිබුණා. ඔහුගේ බෙල්ල සම්පූර්ණයෙන්ම කැඩිලා ගිහින්. ඒත් පොලිසියට ලොකුම ප්‍රශ්නේ වුණේ බස් එක වැටිලා තිබුණු තැන. බස් එක ප්‍රපාතයට පෙරලිලා ගිහින් හරියටම නැවතිලා තිබුණේ සතියකට කලින් මෙයාලා නිමාලිගේ මිනිය වීසි කරපු තැනමයි. පොලිසිය නිලධාරීන් බස් එකේ යකඩ සුන්බුන් ඈඩ් කරලා බලනකොට දැක්කා බස් එකේ යටට වෙන්න කුණු වෙලා ගත ගහන තරුණ ගෑනු ළමයෙක්ගේ මලසිරුරක් තියෙනවා. ඒ නිමාලිගේ මලසිරුර. හැබැයි පොලිසියවයි ගමේ මිනිස්සුන්වයි හොල්මන් කළේ ඒක නෙවෙයි. පොලිසිය සිරිසේනගේ මිනිය පරීක්ෂා කරද්දී ඔහුගේ ඉනේ බැඳලා තිබුණු හම් බෑග් එක ඇතුලේ ලේ ගෑවුණු නිමාලිගේ හැඳුනුම්පත තිබිලා හොයාගත්තා. ඒකෙන් තහවුරු වුණා සිරිසේන නිමාලිව මරලා දේවල් කොල්ල කාලා කියලා. ඒත් හැමෝගෙම ඇගේ හිරිගඩු පිපුණේ සිරිසේනගේ දකුණු අත දැක්කාමයි. සිරිසේනගේ අතේ තදින් ගුලි වෙලා තිබුණා ඔහුගේ ටිකට් මැෂින් එක. ඒ ටිකට් මැෂින් එකෙන් අන්තිමට කඩපු ටිකට් එක බාගෙට එළියට ඇවිත් තිබුණා. ඒ ටිකට් එකේ වෙලාව සටහන් වෙලා තිබුණේ හරියටම බස් එක ප්‍රපාතයට පෙරළුණු වෙලාවමයි. ඒ ටිකට් එක උඩ ගෑවුණු මඩගුලියක දිග කළු පාට කොණ්ඩ ගහක් ඇලිලා තිබුණා. තමන්ව මරපු උන් දෙන්නගෙන් පලිගන්න ආපු නිමාලිගේ ආත්මය
මරණයේ අවසන් ගමනට යන්න කලින් ඒ දෙන්න වෙනුවෙන් සිරිසේනගේ අන්තිම ටිකට් එකත් කඩවලා තිබුණා. මැරිච්ච මිනිස්සෙගේ ටිකට් මැෂින් එකකින් කුණු මඩ ගෑවුණු ටිකට් එකක් එළියට ආවේ කොහොමද කියලා අදටත් පොලිසියට හොයාගන්න බැරි වුණා.